ඔයාලටත් ශිෂ්‍යත්ව පේපර් එකේ තියෙන අතට අත දී ප්‍රශ්න හදන්න ගියාම වෙලාව මදි වෙනවද? අද මම ඔයාලට පෑනක් කොලයක් නැතිව මේක තප්පර ගානකින් හදන්න ලේසි ක්‍රමයක් කියලා දෙනවා. ප්‍රශ්නය තමයි පුද්ගලයන් 6 දෙනෙක් එකිනෙකාට අතට අත දුන්නොත් මුළු අතට අත දීම් ගණන කීයද කියන එක. මේක කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයක්. මුලින්ම දීලා තියෙන පුද්ගලයන් ගණන, ඒ කියන්නේ 6, ඊට කලින් තියෙන ඉලක්කමෙන්, ඒ කියන්නේ පහෙන් ගුණ කරන්න. 6 වරක් 5 කියන්නේ 30යි. දැන් ඒ එන උත්තරේ දෙකෙන් බෙදන්න. 30න් භාගය 15යි. බලන්න කොච්චර සරලද කියලා. මුළු අතට අත දීම් ගණන 15යි. කිසිම රූපයක් ඇඳ ඇඳ ඉන්න ඕනේ නැහැ. මේ වගේ තවත් ලේසි IQ ක්‍රම ඉගෙන ගන්න දැන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න..